දම් රැගින යන්නේ. ගොඩක් ජනප්‍රිය මේ දම් රැගින කියන වචනේ. ලංකාවේ ලුමිනස් කලාවේ මූලාරම්භය කිව්වොත් නිවැරදි මේ දම් රැජින බස් එක. දම් රැජින යන 2008ක අපේ දම් රැජිනවත් එක්කම මේ වගේ තැන් වලට ආවද? බලන් ගියාම දම් රැජි යන්නේ. ඒ බලාපොරොත්තු වෙන්නේ අපේ බස් එකේ හැමදාම දිනපතා ගමන් කරන මගියාට විශිෂ්ට සේවාවක් ලබා දීම තමයි. ඒ වෙනුවෙන් අපි බස් රථයට යොදවලා තියෙන Wi-Fi පහසුකම ඒක ප්‍රමාණයකින් තොරව උවමනා තරමට ලබා ගැනීමේ පහසුකම් Wi-Fi තියෙනවා මේ බස් රථය තුළ. ඒ වගේම ශීතකරණ දෙකක පහසුකම් තියෙනවා, ප්‍රථම ආධාර පෙට්ටියක්, ඒ වගේම කැමරා සහිත කැමරා හතරකින් යුක්තව බස් රථයේ ආරක්ෂාව තර කරලා තියෙනවා මගේ ආරක්ෂාව. අපේ අරමුණ ගුණාත්මක සේවාවක් ලබා දෙන එක යන මගීන්ට ආරක්ෂිත.